Welcome to my YouTube channel. ඉතින් අද Jain Videos YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලෝ අරගෙන එන්නේ සුපිරි gaming keyboard එක unboxing video එක. ඉතින් සායගේ review එකක් කරනවා. ඉතින් අපි බලමු keyboard එක කොයි වගේද. ඒතර මේ හැම විස්තරම කියලා video එක කියලා කතා කරමු. ඉතින් අද තමයි මගේ මේකේ first episode එක. ඉතින් මම අලුතෙන් playlist එකක් හදුවා මේක computer series කියලා. ඉතින් මම මේකේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ඔයාලම ගිහිල්ලා computer එක build කරගන්නේ. ඉතින් ඔය වගේ videos තමයි මම අරන් එන්නේ. ඉතින් අපි හැම විස්තරම වීඩියෝ එක කියලා කතා කරමු. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒක click කරලා එහා පැත්තේ bell icon එක click කරන්න මතක් කරන්නත් එපා. මගේ වීඩියෝ එක ආය ගම notification එක ලබා ගන්නත් පුළුවන්. හරි එහෙනම් අපි වලක දාන්න නැතුව වීඩියෝ එකට යමු. ඉතින් මේ තියෙනවා ගේමින් කීබෝඩ් එක. ඉතින් අපි මේක ඉක්මනටම අන්බොක්සිං කරගෙන ඉමු. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක තමයි ආමගඩන් කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මම මේ කමියුනිටි එකේ පෝස්ට් එකක් දාලා තිබ්බා. මේකේ ෆොටෝස් වගේ. ඉතින් ෆොටෝ එකක් දාලා තිබ්බේ. ඉතින් ඉස්සරහට මම මේ ගැජට්ස් ගේමින් ගැජට්ස් ගැන ඔයාලට රිවිව්ස් අරන් එනවා. ඉතින් දිගටම channel එකත් එක්ක ඉන්න. ඉතින් ඔයා ගේමින් කවුරු යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද ගේම කෙනෙක්ගේ ලොකු මීනියක් තමයි ගේමින් කීබෝඩ් එකක් ගන්න එක. ඉතින් මම දැකපු ලස්සනම කීබෝඩ් අතරින් එකක් තමයි මේ කීබෝඩ් එක. ඒක ඔයගොල්ලන්ට ඉස්සරහදී බලා ගන්න පුළුවන්. හරි ඉතින් අපි වැඩි කතා ඕනේ අපි වීඩියෝ එකට යමු. ඉතින් මේකට කියන්නේ MKA9C Psyche Eagle කියලා ගේමින් කීබෝඩ් කියලා තමයි මේකට කියන්නේ. ඉතින් අපිට බොක්ස් එක දැක්කම ඔයාලට බලා ගන්න පුළුවන් කීබෝඩ් එක තියෙනවා මේ විදිහට. ඒකේ ෆොටෝ එකක්. එතකොට මෙතන සාහන් කරලා තියෙනවා মালටි කලර් බෑක් ලයිට්ස් කියලා. එතකොට මෙතන ස්පෙක්ස් වගේ තමයි ඒගොල්ලන්ගේ තියෙන ෆීචර්ස් තමයි මෙතන සඳහන් වෙන්නේ. මේ දෙකේම. එතකොට මේගොල්ලන්ගේ මොඩල් නේම් එක තියෙනවා. ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එක තියෙනවා. ඉතින් ඒ වගේම අපි මේක පිටපස්සේ ප්‍රත්‍යරව ගන්න බලමු. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන ඉතින් ස්පෙක්ස් වගේ තමයි මෙතන සඳහන් වෙන්නේ. එතකොට ෆීචර්ස් වගේම මෙතන සඳහන් වෙලා තියෙනවා. එතකොට මෙතන තියෙනවා සිස්ටම් රික්වයර්මන්ට්ස් කියලා. ඉතින් ඒ ටික තමයි මෙතන සඳහන් වෙන්නේ. තවත් ෆීචර්ස් වගේ තියෙනවා මේකෙන් කරන්න පුළුවන් වැඩ ටික. ඉතින් අපි ඒක වීඩියෝ ඉස්සරහදී කතා කරමු. ඉතින් මේ පැත්තේ අපිට සඳහන් වෙන්නේ නැහැ මොඩල් එක. එතකොට ලැන්ග්වේජස් වගේ මෙතන බලා ගන්න පුළුවන්. විශේෂ දෙයක් නැහැ එතන. ඉතින් අපි මේක එලිට අරන් බලමු කොයි වගේද කියලා. මේක මේ විදිහට එලිට ගමු. ඉතින් මේ විදිහට තමයි පේන්නේ. අපිට මෙතන තියෙනවා ටූල්ස් වගේ එක්ස්ට්‍රා කීස් වගේ දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මොකක් කරේ වුණොත් කැඩුනොත් මේ කී තමයි මේ තමයි එකෙන් වටින්නේ. ඒතර මේකට ඕන කරන ටූල්ස් වගේක් තියෙනවා. ඒක මම පැත්තකින් තියාගන්න. එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් මේකේ තියෙන ඔයගොල්ලන්ගේ user manual එක. ඉතින් ඒක මම පැත්තකින් තියාගන්න. අයි තියෙන කීබෝඩ් එක හිතන්නේ. ඔය කීබෝඩ් එක තියෙන්නේ අපි මේක එළියට අරන් බලමු. wow. මේ බොක්ස් එක පැත්තකින් තියාගන්න. ඉතින් ඔයාලට පේන ඇති. ඉතින් ඇත්තටම අතට හොඳ සොෆ්ට්. ඉතින් මම දන්නවා අනිවාර්යෙන් ගේමර්ස්ලාට ඇත්තටම ඒගොල්ලෝ කැමති ඇති. ඉතින් ඔයාලට පේනවා ඇති. මෙතන දාලා තියෙනවා The Ultimate Gaming Gear කියලා. එතකොට මෙතන ලයිට්ස් වගේක් තියෙනවා. අමුතු සද්දයකුත් එනවා. නෝමල් කීබෝඩ් එක වගේ නෙමෙයි මේක. අපිට ටච් කරද්දී අමුතු නිකන් සද්දයක් එනවා. හරි ඉතින් අපි මේක ඔයගලන්ට මේක මම දාලාම පෙන්නන්න. මේක කොයි වගේද කියලා අපි බලමු. හොඳම වීඩියෝ එකේ හොඳම ටික. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. අපි බලමු මේක කොයි වගේද කියලා. ඉතින් දැන් ඔයගලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ ගේමින් කීබෝඩ් එක. ඉතින් මේකේ ෆීචර්ස් ගැන මම සඳහන් කරන්නම්. ඉතින් ඒකේ පළවෙනිටම ඔයගලන්ට කියන්න ඕනේ මේකේ තියෙන කලර්ස් ටික. ඉතින් ඔයගලන්ට මේකේ ගොඩක් කලර්ස් මාරු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන පේනවා කීබෝඩ් එකේ
බ්‍රෑන්ඩ් එකේ ලෝගෝ එකක් කියනවා. එතනත් කලර් එකක් තියෙනවා. ඒ වගේම මට මෙතන මම යට පෙන්නන්න කීස් ටික යට අපිට පේන ඇති. ඉතින් ඇත්තටම ගොඩක් ලස්සනයි. ඉතින් මේ පැත්තෙත් ඒ නමම තියෙනවා. ඒ බ්‍රෑන්ඩ් ඒගොල්ලන්ගේ ලෝගෝ එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් පේන ඇති. ඉතින් අපි දැන් මේ කලර්ස් ටික චේන්ජ් කරලා බලමු. මෙතනින් තමයි කලර්ස් චේන්ජ් කරන්නේ. ඔයාලට පේන ඇති ඇත්තටම වචනෙන් කියනවා නම් සුපිරි. ඉතින් ගොඩක් තවත් ගේමින් කීබෝඩ්ස් තියෙනවා. ඉතින් ඒවත් ඇත්තටම හොඳයි. ඉතින් ඒ අතරින් මම දැක්ක හොඳ එකක් තමයි මේ බ්‍රෑන්ඩ් එක. ඉතින් ඉස්සරහට ඒව ගැන මම අනිවාර්යෙන් වීඩියෝස් ගේන්නම්. ඉතින් මෙතින් තව කලර් එක මේකේ හොඳ තමයි. ඒ ඔයගොල්ලෝ කලර්ස් වලට ඇත්තට කැමති නැත්තම් මේක කී කරද්දි විතරයි පත්තු වෙන්නේ. ඔයගොල්ලෝ මම පෙන්නනවා මේ තියෙන්නේ. අපි කී කරද්දි විතරයි මේකේ ලයිට්ස් පත්තු වෙන්නේ. ඔයාලා පේන නැති කැප්ස් ලොක් එක ඔබද්දි ඒකේ වෙනම කලර් එකක් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒක අපිට ගොඩක් වටිනවා. ඉතින් ඒ වගේම තව කලර්ස් තියෙනවා මම ඔයාලට පෙන්නන්නම්. මේක අපි ගහද්දි කොහොම යනවා. ඉතින් මේකත් හොඳයි. ඒ වගේම ඊළඟ ෆන්ක්ෂන් එක ගැන මම කතා කරන්න. ඉතින් ඊළඟ ෆන්ක්ෂන් එක තමයි ඔයාලට මෙතන තියෙන ෆන්ක්ෂන් කී එක. ඉතින් අපිට පුළුවන් මෙන්න මෙතනින් අප් ඇන්ඩ් ඩවුන් ක්ලික් කරාම බ්‍රයිට්නස් එක අඩු වැඩි වෙනවා. ඉතින් මම ඒක ඔයාලට කඩලාම් පෙන්නන්නම්. දැන් ඔයාලට පේන විදිහ කලර් එක මේක ඔබාගෙන මේක ඩවුන් කරොත් ඔයාලට පේන විදිහ බ්‍රයිට්නස් එක අඩු වෙනවා. දැන් මම ආයෙත් අප් කරන්න. ඉතින් ඔයාලට දැන් පේන විදිහ මෙන්න මේ විදිහට තමයි බ්‍රයිට්නස් අඩු වැඩි කරගන්නේ. ඉතින් ඒකත් ඇත්තටම අපිට ගොඩක් වටිනවා. ඉතින් රයිට්. ඔව් ඉතින් ඒක වගේම ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් කීබෝඩ් එකේ අපිට දැන් ස්ටෑන්ඩ් දෙයක් තියලා දිනවා. අපේ ටේබල් එකේ ඕන මේ විදිහට තියාගන්න පුළුවන්. මේ ස්ටෑන්ඩ් එක උපකාරී වෙනවා. ඉතින් දෙපැත්තෙම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්ටෑන්ඩ් එක. ඉතින් ඒ වගේම මෙතන තව රබර් දෙකක් තියෙනවා. ඉතින් අතරම ගොඩක් හොඳයි. ඔව් ඒ වගේම ඔයගොල්ලන්ට තවත් දෙයක් තියෙනවා කියන්න. මේ ටූල්ස් ටික තමයි. ඉතින් ඔයගොල්ලන්ගේ හදිස්සිය හරි මේකේ කී එකක් කැඩුනොත් ඔයගොල්ලන්ට එක්ස්ට්‍රා කීස් දෙකක් දීලා තිනවා. ඉතින් මේක මට හම්බුණා එක්ස්ට්‍රා කීස් දෙක. ඉතින් මේ ටූල්ස් යූස් කරලා අපිට පුළුවන් මේ කීස් දෙක දාගන්න. ඉතින් ඒකෙන් තමයි මේ ටිකෙන් තමයි ඒක වෙන්නේ. ඉතින් අද හිතනවා ඉතින් මේ ටික තමයි මගේ අද වීඩියෝ එක. ඉතින් අද අපි Armageddon කියන බ්‍රෑන්ඩ් එකේ MKA9C Psyche ගේමින් කීබෝඩ් එකේ අන්බොක්සින් වීඩියෝ එකක් සහ රිවිව් එකක් කරා. ඉතින් මම හිතනවා සිම්පල් විදියට ඔයගලන්ට තේරුණා කියලා වීඩියෝ එක. ඉතින් ඔයගලන්ට තවත් මේක වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ මොඩල් එක සර්ච් කරලා තව විස්තර දැනගන්න. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ මගේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා. ඉතින් වැදගත් වුණා කියලා හිතනවා නම් මගේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. කැමති නම් වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. Thanks.